හෙලෝ හැමෝටම ආයුබෝවන්. මගේ YouTube නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද ඉතින් වැහි දවසක්. මම හිතුවා ඔයාලා වෙනුවෙන් පුංචි කෑම වේලක් හදන්න. වැස්සේ වුණත් එළවලු කොරටුව පැත්තට යන්න ඕනෑ. මට අවශ්‍ය දේවල් වගයක් අරගෙන එන්න තියෙනවා. ඔයාලත් දන්න සරල කෑමක් තමයි මං මේ හදන්න යන්නේ. වැස්ස දවස් වලට මම නම් උණුවෙන්ම කන්න කැමතියි. මම රොටී කන්න කොළ පාට මිරිසුයි පොළුයි කොත්තමල්ලි කොළයි දාලා පේස්ට් එකක් හැදුවා. කෑම ටික නම් හදලා ඉවරයි. මම ගොඩක්ම ආසයි මේ වගේ සැර කෑමක් කාලා ප්ලේන් ටීයක් බොන්න. ඔයාලත් ආසද? ඉතින් මේ ඔයාලා වෙනුවෙන් හදපු රසම රස කෑම ටික. ඉතින් අදත් මගේ YouTube video එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. මම ගිහින් ඉක්මනට එන්නම්.